බයික් එක පදින්න නැත්තම් කමක් නෑ. පැටව් ඉන්නවනේ. පුළුන් නේ තනිකර. පුළුන් වගේ පුළුන්. ඔන්න බින්දු බින්දු. බින්දු බින්දු බින්දු. අනේ ඔය ගන්න නැත්නම් වැටුණොත් එහෙම පව්. දුරු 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 දුරු. කොහෙද කෑ ගහන්නේ? අදින්න එපා අදින්න එපා. ඔහොම තියන්න පොඩි. ඔහොම තියන්නේ කියලා අදින් නැතුව. දැන් ආයෙ හුත්තකට කෝල් ගන්න. මොලේ හොඳ නැතුව දැන් පිස්සු. අස්සේ ඇත්තේ අස්සේ. ඒක ඇතුලේ ඉන්නේ. පිස්සු උත්තර. මිනිස්සු මේකේ නෑ. ඕලන් කියලා. කො? ඒකේ නෑ. ඒකේ නෑ. ඕකෙන් තමයි වැටෙන්නේ නැත්තේ. ඔව් අස්සෙන් කොහොම හරි වැටෙන්නේ නෑ. ඕක දැන් දිග ඇරලා බලන්න. එළියට අරන්. ආවේ. අර ගියේ ආයේ. ඔය බලන්න බින්දුව ඇති හොඳේ. ඔන්න බින්දුව එලවන්නේ. ඔයගේ උඩකින් තිබ්බනම් ඔය. ආ මේ යටින් ගේන්න පුළුවන්. යටින් ඉඩ තියෙනවා. කෙනාද? කොහොම රිංගලා ඇතුළට ගියා නේද මන් දන්නේ නෑ. බලන්න යන්න තැනක් ඇති අනිවාර්යයෙන්. ඔය තියෙන්නේ. ආ ඔය තියෙන ඔය තියෙන. අයියෝ. දෙන්නෙක් ඉන්නවා. දෙන්නෙක් නේ. තුන් දෙනෙක් ඉඳලා තියෙනවා එහෙනම්. එකෙක් වැටුණානේ. බලන්න පුළුවන් වලින් හදන්න බබු. අන්නේ. මොකද? අප්පු අප්පු. රූසම රූස පාටේ ගියා. ලේන් පටන්. බින්දුව. දුර දුර දුර. කූඹි ගොඩ. මූ කොහෙන්ද තියන්නේ? හතෙක්වත් දැන් යාවිද දැන්? ඔව් මේ කිංජලි. නින්නේ. අන්නේ. චප්පු. ලීලා ලීලා. හැදුවා නම් හරි. බොරුවක් කොන හදන්නේ. ඔහොමම තියන්න තියෙන්නේ. ඔහොම ඉතින් ගහකින් තියන්න වෙන්නේ උඩකින් කොහෙන් හරි ඉතින් වෙන ලේනෝ ඇවිල්ලා හරි කිරි දෙයිනේ නේ. ඔව්. මේ අක්ෂයන් බේර ගන්න ඕනේ. මෙන්න මේ මේ එකකින් හරි. ඔව් නේ. අර අඹ අත්තේ තියෙන දෙන්න. අඹ අත්ත පාත වැඩි. ඊළ ඊළ මගේ නෑ අඹ පොල් ගහෙන් තියෙන්නේ. පොල් ගහෙන්.